ටෙක් පෙට් මිඩිය චල එකින් කරන තවත් අලුත් වීඩියෝට ඔයාලව අදස්සාදරින් පි ගන්නවා. අදමං කතා කරන්නේ කයින් මාස්ටර් කියන වීඩියෝ එඩිටිං ඇප් එක පාවිච්චි කරලා කොහොමද අපි ටයිපින් ඉෆෙක්ට් එකක් හදාගන්න කියලා. ඉතිං අද වීඩිය එකට යන්න කලින් මඟගොල හැමෝගැමිල්ලනවා මගේ YouTube චැනල එක සබස්ක්‍රයිබ් කරන්න, මේ වීඩියෝ එක වටිනවා කියලා හිතෙනවනම් තවත් යාළුව එක ෂයා කරගන්න, ඒවගේම ලයික් කරන්න, කමෙන්ට් කරන්න. ඉතින් අපි අද වීඩියෝකට යමු. හරි, ඔයගොල්ලො කලින් ටයිෆින් ඉෆෙක්ට් එක දැකලා නැත්තම් මං දැන් එක සාම්පල් එකක් පෙන්නන්න. හරි, දැන් අපි ඒ විදිහට මේක එඩිට් කරගන්නේ කොහොමද කියලා බලන්න කලින් අපි කයින් මාස්ටර් ඇප් එක ඔයගොල්ලන් ඩවුන්ලෝඩ් කරගන්න තියෙන හොඳ කියලා බලමු. ඉතින් ඔයගොල්ලෝ ප්ලේ ස්ටෝර් එකට යන්න. ප්ලේස්ටෝ එකට කියලා සර්ච් කරන්න කයින් මාස්ටර් කියලා. හරි, මං එක මේ විදිහට සර්ච් කරනවා. එතකොට ඔයගොල්ලන්ට පළවෙනියට මේ විදිහට කයින් මාස්ටර් ඇප් එක එයි. මං දැන්ටවත් එක ඉන්ස්ටෝල් කරලා තියෙන්නේ, හැබැයි ඔරිජිනල් ඇප් එක නෙමෙයි. කයින් මාස්ටර් එක ප්ලේස්ටෝ එකෙන් ගන්නකොට ඔයගොල්ලන්ට හම්බෙන්නේ ප්‍රී වර්ෂන් එකක්. ඒ ප්‍රී වර්ෂන් එකේදී ඔයගොල්ලන්ට කයින් මාස්ටර් ඩිවලොප් ලගේ කයින් මාස්ටර් කියන වෝටර්මාක් එක වදිනවා. ඔයගොල්ලො මොඩ් කරපු වර්ෂන් එකක් ඔයගොල්ලන්ට ගන්න වෙනවා. ඉතින් ඒකෙදි මං දැන් පාවිච්චි කරන්නේ කයින් මාස්ටර් ඩයමන්ඩ් කියන මොඩ් වර්ෂන් එක. ඒක මොඩ් වර්ෂන් එක මං පල ඩිස්ක්‍රිප්ෂන් ඒරියා එකෙන් ඒකේ ඩවුන්ලෝඩ් ලින්ක් එක දාන්නම්. නැත්තම් ඔයගොල්ලන්ට කයින් මාස්ටර් නෝමල් ප්ලේ ස්ටෝර් එකේ තියෙන එකේ මොඩ් වර්ෂන් එක ඕයි නම් මං ඒකෙත් ලින්ක් පහල ඩිස්ක්‍රිප්ෂන් ඒරියා එකෙන් දාන්නම්. තව වර්ෂන් කීපයක්ම තියෙනවා, ඒ වර්ෂන් වල ලිංක් මං පහල ඩිස්ක්‍රිප්ෂන් ඒරියකෙන් දාන්නම්. මොකද මේ කයින් මාස්ටර් වර්ෂන් වල ලොකු වෙනසක් වෙන්නේ නැහැ. ඉතින් ඔයගොල්ලෝ කැමති වර්ෂන් එකක් ඒ වයින් ඩවුන්ලෝඩ් කරගන්න. මග ළඟ තියෙන කයින් මාස්ටර් ඩයමන්ඩ් වර්ෂන් එක මං ඒක මේ විදිහට ඕපන් කරගන්නවා. හරි, කයින් මාස්ටර් ඩයමන්ඩ් වර්ෂන් එක ඕපන් වුණා. ඉතින් මේක මොඩ් කියලා මේ විදිහට තියෙනවා. ඔයගොල්ලෝ මෙන්න මෙතන තියෙන නිකන් රවුමක් ඇතුළේ මේ විදිහට ප්ලක්ස් මාක් එකක් තියෙන්නේ. එන්න ඒක උඩ ක්ලික් කරලා එම්ටි ප්‍රොජෙක්ට් කියන එක උඩ ක්ලික් කරන්න. නැත් මෙහෙම නෙමෙයි නම් ඔයගොල්ලෝ ගන්න වර්ෂන් එක අනුව මෙතන පොඩි වෙනස්කමක් වෙන්න පුළුවන්. මෙන්න මේ වගේ මේ ප්ලස් මාක් එක උඩ ක්ලික් කරාට පස්සේ මේ විදිහට එකක් නොවි මේ විදිහට කොටු කිහිපයක් එයි. ඔයගොල්ලෝ එතනදී ක්ලික් කරන්න ඕනේ එතන මැද එන කොටුව. ඉතින් මෙතන අපිට තියෙන එම්ටි ප්‍රොජෙක්ට් කියන එක මේ ඩයමන්ඩ් වර්ෂන් එකෙන් සාමාන්‍ය කලින් සාමාන්‍ය වර්ෂන් එකට වඩා ගොඩක් වැඩ කරගන්න පුළුවන්. ඒවා ගැන තවත් දැනගන්න ඕයි නම් මට පල්ලෙන් කමෙන්ට් එකක් දාන්න. ඉතින් අපි දැන් බලමු මේක එඩිට් කරගන්නේ කොහොමද කියලා. ඉතින් ඒකට අපි මෙන්න මෙතන තියෙන මීඩියා බ්‍රවුසර් කියලා තියෙන මෙන්න මෙතන එන්න එක මේ විදිහට ක්ලික් කරලා ඔයගොල්ලන්ට කැමති ඔයගොල්ලෝ ඉමේජ් එකක් ගන්නවා නම් මේ එහෙමයි. මම මෙතන පොඩි බෑක්ග්‍රවුන්ඩ් එකක් අරන් පෙන්නන්නම්. මෙතන මං මේ බ්ලැක් වයිට් බ්ලැක්ග්‍රවුන්ඩ් එක අරගෙන පෙන්නන්නම්. ඊට පස්සේ ඔයගොල්ලන්ට තියෙන්නේ මේ බෑක්ග්‍රවුන්ඩ් එක මේ විදිහට ගත්තට ඔයගොල්ලො හිතමු ඔයගොල්ලො මෙන්න මෙතන තියෙන අනිත් ඉමේජස් යූස් කරන්න නැතුව ඔයගොල්ලන්ගේ ඉමේජ් එක මේකට පාවිච්චි කරනවා කියලා. එහෙම භාවිච්චි කරනවා නම් මේක මේ විදිහට නෙමෙයි ඉන්නේ. මම ඒක පෙන්වන්නම් දැන්. මේ විදිහට මීඩියා ගිහිල්ලා මෙන්න මෙතන මගේ අර මෙන්න මේ ඉමේජ් එක ඔය පේනවා ඇති. මේක මේ විදිහට සූම් වෙනවා.
ඉතින් මෙන්න මේක හදාගන්න කොහොමද කියලා තමයි මම දැන් කතා කරන්නේ. ඉතින් ඔයගොල්ලෝ මේක මම ආයෙ ඩිලීට් කරනවා. ඔයගොල්ලන් තියෙන මීඩියා බ්‍රවුසර් වලට ගිහිල්ලා ඔයගොල්ලෝ මෙතන තියෙන කැමති කලර් එකක බෑග්ග්‍රවුන්ඩ් එක මේ දේ සිලෙක්ට් කරන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ගේ ඉමේජ් එක ගාවට ගිහිල්ලා ඒකත් මේ විදියට සිලෙක්ට් කරන්න. ඒක හැබැයි ඔයගොල්ලෝ සිලෙක්ට් කරනකොට තෝරන්න ඕනේ මෙන්න මෙතන තියෙන ලේයර් තියෙන්නේ. මෙන්න මෙතන එන්නේ කුඩ මෙන්න මෙතන තියෙන ලේයර් කියන කුඩ ක්ලික් කරලා මෙන්න මෙතන එතකොට පොඩි මෙනු එකක් ඕපන් වෙනවා. එන්නේ එකේ මෙන්න මෙතන තියෙන මීඩියා කියන කුඩ ක්ලික් කරලා ආයෙත් අපි කලින් අර මීඩියා බ්‍රවුසර් සෝල ගන්නකොට ආ විදිහම දැනකට රිජෙක්ට් වෙනවා. එන්නේ එක උඩ මේ විදිහට අපි කලින් ක්ලික් කළා වගේම ආයෙත් එක මේ විදිහට ක්ලික් කරන්න. ඊට පස්සේ මම මේක ලොකු කරගන්නවා. ඊට පස්සේ අපි මේක මේ විදිහට ප්ලේ කරලා බලමු. දැන් කිසිම zoom වීමක් සිද්ධ වෙන්නේ නැහැ. ඉතින් මම මෙතනදි image එකක් භාවිත කරගන්නේ නැහැ. ඉතින් මම මේක delete කරලා අපි සාමාන්‍ය color material එකක් use කරනවා. ඊට පස්සේ ආයෙත් කලින් වගේම මෙන්න මෙතන තියෙන layer කියන එකට මේ click කරලා test කියන button එකට මේ විදිහට මෙතන තියකුරක් තියෙන්නේ. එන්න ඒකට click කරලා. ඊට පස්සේ ඔයගොල්ලන්ට කැමති දෙයක් type කරගන්න පුළුවන්. මෙතනදි ඔයගොල්ලන්ට පුළුවන් සිංහල වගේම මේකෙදි ඉංග්‍රීසි ටයිප් කරගන්න. සිංහල ටයිප් කරනවා නම් මේ විදිහට ඔයා කැමති නම් සිංහල ටයිප් කරන්න මම ඉස්සෙල්ලම ඉංග්‍රීසියෙන් ටයිප් කරලා පෙන්නන්නම්. ඉතින් මම මෙතනට ටෙක් ඇන් පෙට් මීඩියා කියලා ටයිප් කරනවා. මේ විදිහට හරි මම මේක ඕකේ කරනවා. ඊට පස්සේ මම මේ කලර් එක මෙන්න මෙතන තියෙන බටන් එක උඩ ප්‍රෙස් කරලා චේන්ජ් කරනවා. මම මේකට කළු පාට වගේ පාටක් දෙනවා. ඊට පස්සේ මම මෙතන තියෙන ටික් එක උඩ ක්ලික් කරනවා. ඊට පස්සේ මේක මේ විදිහට කෙලින්ම මේ විදිහට ඔයගොල්ලෝ අවශ්‍ය ප්‍රමාණය ලොක් කරගන්න. ඉතින් අපි දැන් ටෙස්ට් එක ටයිප් කරගත්තා. අපි දැන් බලමු කොහොමද ඉතුරු මේකක් කරන්න කියලා. ඉතින් දැන් ඔයගොල්ලෝ ආයෙත් ඔයගොල්ලන්ගේ ටෙස්ට් එක උඩ ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයගොල්ලෝ මෙතන තියෙන ඉන් ඇනිමේෂන් කියලා තියෙන්නේ. එන්න ඒක උඩ ක්ලික් කරලා මෙන්න මේ ලෙටර් බයි ලෙටර් කියලා තියෙන පොඩි මෙන්න මෙතන තියෙනවා. මෙන්න මේක උඩ ක්ලික් කරන්න. ලෙටර් බයි ලෙටර් ඒක උඩ මේ විදිහට ක්ලික් කරාම ඔයගොල්ලන්ට පේනවා ඇති අකුරෙන් අකුර මේ විදිහට ඇනිමේට් වෙනවා. ඉතින් මේ තියෙන්නේ ඒ විදිය. මේක ඔයගොල්ලන්ගේ වේගය හදාගන්න පුළුවන්. මෙන්න මෙතන නිකන් ටයිම් ලයින් එකක් වගේ තියෙන්නේ. එන්න එක එහෙම එහා කළා පුළුවන් ඔයගොල්ලන්ට මේක ඇනිමේට් වෙන එක හදන්න. මම මේක අඩුම ප්‍රමාණයට දානවා. දැන් අපි ඒක හදාගෙන ඉවරයි අපි දැන් මෙහෙම ප්ලේ කරොත් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ අපි මේකේ සවුන්ඩ් එක අපි මේකට දාගමු. එකට මම ඔයගොල්ලන්ට දෙන්නම් කෙලින්ම ඕඩියෝ ට්‍රැක් එකම. මම මෙතනදී පාවිච්චි කරන්නේ මම කලින් ස්ක්‍රීන් රෙකෝඩර් එකකින් ගත්ත ෆොටේජ් එකක්. ඉතින් ඒ විදිහට තමයි මම දැන් ගන්න. ඉතින් ඔයා මේක විදිහට හංගන්න. ඊට පස්සේ ප්ලේ කරලා බලන්න ඔයගොල්ලන්ට. ඊට පස්සේ මේක මේ විදිහට ඇනිමේටර් ඉවර වෙන තැන් තියෙන්නේ. එතනින් මේ ෆොටේජ් එක කපලා අයින් කරන්න. මේ විදිහට මෙන්න මෙතනට එනකම් දැන් අපි බලමු. දැන් අපි බලමු අපි මේකෙන් සිංහල ටයිප් කරගන්නේ කොහොමද කියලා. ඉතින් ඒකට කරන්න තියෙන්නේ ආයෙත් මේ විදිහට ටෙස්ට් ලේයර් එකක් ක්‍රියේට් කරගෙන ඔයගොල්ලෝ කැමති සිංහල වචන ටිකක් මේ විදිහට ටයිප් කරන්න. මම මේ විදිහට ටයිප් කරනවා. හරි මං ටයිප් කරගත්තා. දැන් අපි මේකේ කලර් එක ආයෙත් චේන්ජ් කරගමු කළු පාටට. ඉතින් ඔයගොල්ලන්ට තියෙන්නේ දැන් කලින් විදිහටම ඉන් ඇනිමේෂන් එකට ලෙටර් බයි ලෙටර් කියන මේක දෙන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් ඒක හදාගන්න. මෙතන තියෙන ටයිම් ලයින් එකෙන් ඒකේ වේගය හදාගන්න පුළුවන්. ඉතින් හරි මේකට මම මෙතන තියෙන ටික් එක ප්ලස් කරලා
මෙවිතර ඇනිමේට්ෙනෙක ගොනට අයි පෙන්න්න ඉටිං ඇහරි දැන් අපි අයත් මේක ප්ලේ කළ බලු. එහෙනම් ඔන්න අද වීඩියෝ එක ඉවරයි. ඉතින් මේ වගේ තවත් අලුත් වීඩියෝකින් හම්බ වෙනකම් ඔයගොල්ලෝ හැමෝටම ගුඩ් බයි. මතක ඇතුව මගේ YouTube channel එක subscribe කරලා මේ වීඩියෝ එක තවත් යාළුවොත් එක්ක share කරගන්න. ඉතින් ඔයගොල්ලෝ හැමෝටම ගුඩ් බයි. අයමත් කිව්වා.